What's up guys? Normally අද මම කතා කරන්න යන්නේ oatmeal ගැන. අපි දන්නවා oatmeal ගොඩක් health and fitness enthusiasts ලා, දැන් bodybuilders ලා, fitness addicts ලා ගොඩක් අය පාවිච්චි කරනවා. අය ගොඩක් කතා බහ කරන දෙයක් හැමෝටම කියන ගන්න. ඕන coach කෙනකින් අහන්න oatmeal කන්න කියනවා. මොකද oatmeal ගැන තියෙන කතාව ඇත්තට මේක හොඳද නරකද කන්න ඕන දෙයක්ද කොයි වෙලාවටද කන්නේ? කොච්චර ප්‍රමාණය ඇත්තටම වගේ daily calorie intake එක මත depend වෙන්නේ. carbohydrate intake එක මත. හැබැයි මොනවද දැනගන්න අවශ්‍ය කරුණු රෙසිපිය මොකක්ද පොඩ්ඩක් බලමු. alright guys දැන් අපි සුපර් මාකට් එකට ගියාම අපිට oatmeal වර්ග කීපයක් ගන්න තියෙනවා. මම කියන්නේ brand ගැන නෙමෙයි. brand අමතක කරන අර කැමති brand එකක් වට cost එක වට ඔයාගේ budget එකට හරියන brand එකකින් ගන්න. දැන් හැබැයි brand එකක් ඇතුලේ වර්ග කීපයක් තියෙනවා. steel oats කියලා, steel cut oats කියලා තියෙනවා, rolled oats කියලා තියෙනවා, instant oats කියලා තියෙනවා. දැන් මේකේ වෙනස තමයි අපි කොච්චර දුරට මේක process කරනවද කියලා. right අපි දැන් ඕන දෙයක් manufacture කරනකොට ඒක අපේ ඇඟට ටක් ගාලා උරා ගන්න process කරනවා. ඒක දිරවන්න ලේසි වෙන්න process කරනවා. ඒක හදන්න ලේසි වෙන්න process කරනවා. so මේ processing හන්ද nutrition value එක පොඩ්ඩක් අඩු වෙනවා. හැබැයි oatmeal වල දක්න විශේෂ දෙයක් තමයි මම screen එකේ දාන්න. nutritional facts බැලුවම මේ ಜಾති කීපේ ලොකු වෙනසක් නැහැ. ඒ නිසා ඔයා ඇත්තටම ඕනම option එකකට ගියොත් ඔයාට හොඳ health benefits ගන්න පුළුවන්. දැන් අපි කතා කරොත් additional benefits වැදගත් benefits දෙකක් තියෙනවා guys මම දකින විදිහට. එකක් තමයි ඔයාගේ cholesterol levels පාලනය කරන්න උදව් කරනවා. එතකොට ඔයා oatmeal කන කෙනෙක් නම් ඔයාගේ heart disease වල තියෙන risk එක සාපේක්ෂව අඩු වෙනවා. දෙවෙනි benefit එක තමයි වැදගත්ම කරුණ antioxidants. අපි දන්න antioxidants අපේ cancer වලට තියෙන risk එක අඩු කරනවා. දැන් මෙතන මම දැක්ක විශේෂ දෙයක් තමයි avanthromyces කියලා මට හරියට නම් මතක නැහැ. හරි පොඩ්ඩක් මම මෙහෙන් දාන්න ස්ක්‍රීන් එකේ දාන්න. මේ antioxidant එකෙන් ඔයාගේ blood pressure අඩු කරනවා. හැබැයි ලොකුවට බයන්න එපා. එහෙම ලොකුවට අඩු කරන්නේ නැහැ. අඩු කරනවා ඔයාගේ blood vessels dilate කරනවා. ඒ dilation එක ඇති වෙන්නේ nitric oxide කියන compound එක හන්දා. ඒක නිෂ්පාදනය වෙනවා අපි මේ oatmeal කනකොට මේ antioxidant එක හන්දා. එතකොට මේක හොඳ දෙයක්ද නරක දෙයක්ද? ඔයාගේ හිතලා බලන්න. හරි? ඔයාගේ blood flow එක improve වෙනවා නම් ඔයාගේ workout එකේ pump එක improve වෙනවා. මොකද pump එක කියලා කියන්නේ අපි workout කරනකොට අර පිම්බෙන්නේ ඒ pump එක. ඒ අපේ muscle එකට ලේනවා, blood එනවා. ඒ blood volume එක වැඩි වෙන්න ඔයාගේ workout එක හොඳ වෙනවා. ඔයාට වැඩිපුර energy එකක් මහන්සියක් දරන්න පුළුවන් වෙනවා. alright guys nitric oxide ගැන කතා කරනකොට කියන්න ඕනේ nitric oxide තියෙන නෙමෙයි nitric oxide නිෂ්පාදනය කරන හරි අපි පාවිච්චි කරාම ඒ හරහා නිෂ්පාදනය වෙන supplements තියෙනවා. එක supplement එකක් තමයි nitro extreme කියන්නේ protein.l කියලාගේ මම මෙතන විස්තර ටික දාන්න කැමති නම් ගන්න පුළුවන් try කරලා බලන්න. මාත් මේ දවස්වල use කරනවා pump එක honestly improve වෙනවා. ඒකෙන් මම long term benefit එක තාම කියන්න බෑ. මම ඒක පාවිච්චි කරලා බලලා මම ඔයකට කියන්න. කැමති නම් බලන්න. alright oatmeal සම්බන්ධව basic recipe එකක් බලමු. oatmeal ගන්න වතුර, කිරි, ලුණු, කුරුඳු කුඩු මේ ටික එකතු කරලා තැම්බෙන්න දාන්න. right ලුණු මුලින් දාන එක වැදගත්. මොකද ඒකෙන් ඔයාගේ oatmeal එකේ flavor එක ගොඩක් improve වෙනවා. ලුණු අන්තිමට දාන්න එපා. අන්තිමට දැම්මම මේ ලුණු රහ විතරයි එන්නේ. අර oatmeal එකේ flavor එක වැඩි දුරටත් එළියට ගන්න මුලින් දාන්න. right වතුර එක තැම්බෙන්න දෙන්න දාන්න. දාලා ඊට පස්සේ ගින්දර අඩු කරලා ඒක ඉදෙන්න තැම්බෙන්න දෙන්න. විනාඩි 5ක් විතර හොඳට මැති. ඒ නිසා හිතලා බලන්න විනාඩි 5කට හොඳ මීල් එකක් හදාගන්න පුළුවන්. okay also guys මතක තියාගන්න oatmeal වලට අනිවාර්යෙන් protein වර්ගයක් වැටෙන්න ඕනේ. ඒකයි ගොඩක් දුරට කිරි දාන්නේ. හැබැයි මං ගෙදර protein තියනවා නම් unflavored whey protein එකක් add කරනවා. ඇයි unflavored? මොකද guys flavoring වලට පාවිච්චි කරනවා ingredient එකක් sucralose කියලා. ගොඩක් ඔය whey protein වර්ග supplement වර්ග වල label එක කියලා බලන්න sucralose කියලා තියෙනවා. අපි sucralose දිනපතා දාගන්නකොට අපේ ඇඟට අපේ බඩේ තියෙන හොඳ බැක්ටීරියා එකට හානි වෙනවා. ඒකෙන් ඔයාට long term ඔයාගේ digestion ඔයාගේ කෑම දිරවන එකට බලපානවා. කෑම හරියට දිරවන්නේ නැත්නම් හරියට උරා ගන්න නැහැ. හරියට උරා ගන්න නැත්නම් ඇඟ හැදෙන්නේ නැහැ. ඒ නිසා sucralose ඔය වගේ artificial ingredients තියෙන ඒවා මග අරින්න පුළුවන් තරම්. හොඳ healthy කෑම වලට යන්න. okay unflavored එකක් ගන්න පුළුවන්. again protein.l වලින් ගන්න පුළුවන්. මම මෙතන විස්තරයක් දාන්න isopro link එකත් එක්ක පල්ලෙහා ඔක්කොම විස්තර ඇති. කියලා check it out. alright තව මොනවද කියන්නේ? yes හදලා ඉවරනාට පස්සේ ඔයාලා දාන්න පුළුවන් ඒ කුඩින් කුරුඳු කුඩු ටිකක් apple slices ටිකක් කෙහෙල් ගෙඩි කැලි ටිකක් ඕනම් peanut butter ටිකක් mix කරගන්න පුළුවන්. ඔයාගේ macronutrients අනුව ඔයාගේ requirement එක අනුව පොඩි ingredients එකතු කරගෙන flavor එක improve කරගන්න පුළුවන්. දැන් අපි compare කරමු oatmeal අනිත් carbohydrate වර්ගත් එක්ක. මගේ recommendation එක guys එපා. compare කරන්න එපා. මොකද complex carbohydrate basmati රතු හාල්
අල, බතල, මඤ්ඤොක්ක, කොස් මේ කාබෝහයිඩ්‍රේට් වර්ග ඔක්කොම හොඳයි right හොඳ healthy diet එකකට හොඳ variety එකක් තියෙනවා balance එකක් තියෙනවා ඒ නිසා මම ඔයාලට recommend කරන්නේ දවසක් රතුපත් කන්න දවසක් බතල කන්න දවසක් කොස් කන්න නැත්නම් තුන් වේලට කාබෝහයිඩ්‍රේට් වර්ග තුනක් ගන්න මම ගොඩක් වෙලාවට preach කරන්නේ variety balance හරි එක දෙයකට කවදාවත් කොටු වෙලා ඉන්න එපා හැමදාම oatmeal කන්න බෑ ඒක sustainable නෑ පවත්වාගෙන යන්න බෑ ඒ නිසා oatmeal කන්න ඒ වගේම බතල කොස් මඤ්ඤොක්ක රතු හාල් බාස්මති කන්න ඕකේ දැන් අපි direct අපි පොඩි comparison එකක් කරොත් carbohydrate rice එක්ක oatmeal එක්ක oatmeal gram 100ක carbohydrate ප්‍රමාණය අඩුයි සාපේක්ෂව රතු හාල් එක්ක ඕකේ so එච්චරයි මම කියන්නේ ඒ ඇරෙන්න වැඩි හිතන්න එපා ඔයාගේ macronutrients අනුව ඔයාගේ meal plan එක අනුව ගමන් කරන්න alright also guys මට කියන්න අමතක වෙච්ච දැන් මම හිතන්නේ instant oatmeal ගන්නකොට පරිස්සම් වෙන්න හොඳට product එකේ ingredients කියවන්න. ඒකේ තියෙනවා added sugars අනම්මනම් තියෙනවා නම් ගන්න එපා. right sugars add කරපුවා ගන්න එපා. okay not good. also බලන්න maltodextrin dextrose වගේ ingredients දාලා තියෙනවද කියලා. ගන්න එපා. okay flavoring අවශ්‍ය නැහැ. ඔයා flavoring add කරගන්න පළතුරු දාලා. okay done. alright guys දැන් ඔය කට්ටියට මාත් එක්ක වැඩ කරන්න ඕන නම් මගේ online coaching කියලා system එකක් තියෙනවා. online coaching වල basically වෙන්නේ මම ඔයාගේ details ගන්නවා. පින්තූර වගේක් ගන්නවා. ඒ අනුව ඔයා කොහේ ගියත් කොළඹ කැන්ඩි මගේ ක්ලයින්ට්ස්ලා ඉන්නවා UAE වල මෙල්බර්න් වල ගොඩක් තැන්වල ඉන්නවා. alright so ඔයාලට කරන්න තියෙන්නේ මගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා sign up වෙන්න. yes මම charge කරනවා මාත් එක්ක online coaching කරනවා නම් ඔයාලට budget එක නැත්තම් guys මට කතා කරන්න මේක මගේ business එක මගේ මූලික අරමුණ එකට උදව් කරන එක. ඒ නිසා ඔයාගේ budget එක අනුව ඕන දේ discuss කරලා මට ඔයාලට support කරන්න පුළුවන්. මගේ clientsලා ඉන්නවා සමහර අය මම charge කරන්නේත් නැහැ. කිසිම charge එකක් කරන්නේ නැහැ. මොකද මගේ වෙලාව තියෙනවා නම් අනිවාර්යෙන් free train කරනවා. ඒක ගැටලුවක් නෑ. ඒ නිසා මට call කරන්න we'll discuss.